Hello guys, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ I am Security. මං කිව්වනේ ඔන්න ආතල් මාතල් ගේම් එකක් ගේනවා කියලා. ආතල් කියන්නේ ඉතින් මට නම් ආතල් දෙන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. මේක ආතල් ගේම් එක. හරිද? අපි එහෙනම් ආතල් ගේම් එක ප්ලේ කරලම බලමු. මේ දේ තමයි ගේම් එක ඕපන් වෙන්නේ. මෙන්න මෙහෙම. මේක අර VIP පොරවල් එන එක තමයි යාළුවනේ මට ඉවසන්නම් බැරි. ඔයගොල්ලෝ මෙතන පේන ඉතින් ලෙවල් ගාන I heard this is the place to be. Could I earn that green stamp from you? කට පියා ගන්න. කට. ඔව් කට කට. පොඩි ඉන්න මං කතාව පොඩි ඉන්න. ලෙවල් ඔයගොල්ලන් ගාන පෙන්වන ඉතින් මෙතන. That was painful. මං නම් කිව්වේ මං ගුටි ගන්න එපා පොඩ්ඩක් ඉන්න. මං කතාව පොඩ්ඩ ඉන්න. ලෙවල් ගාන පෙන්වන යාළුවනේ මෙන්න මෙතන. එතන ලෙවල් ගාන පෙන්වන්නේ යාළුවනේ 97ක් කියලා. ඉතින් මං මේ ගොඩ වෙලාවක් මේක ප්ලේ කළා. කයෙන් නිකන් මේ අත්දැකීමක් ගන්න. ඒ වගේම තමයි මේ ගේම් එක හදන්න යාළුවනේ I am Security, I am Monkey වගේ ගේම් හදන කම්පැනි වලින්. I am Cat හතර අටෙම තියෙනවා I am Cat කියලා. මේ වෙනකොට යාළුවනේ I am Monkey කියන ගේම් එක හදලා නෑ. ඒකයි මේකට I am Monkey කියලා කොහෙවත් වැටිලා නැත්තේ. මේ හතර වටේ තියෙනවා I am Cat, I am Cat, I am Cat, I am Cat. හතර වටේම I am Cat. හරිද? අපි දැන් මේ ඉන්නේ නයිට් ක්ලබ් එක. මම තමයි සිකියුරිටි. හරිද? මෙයාට අපි පොඩක් කොහොම හරි චෙක් කරලා ඉමු යාළුවනේ මෙයා කොහොමද? Neat tool. Just don't scan anything you'll regret seeing. කරාබු දාන් යන්න බෑ යාළුවනේ. ඔවුන් පේනවා ඇති. වැදුනා. Sorry, sorry, sorry. That was මේ සමහර අය surprisingly ඉන්නවා යාළුවනේ painful. Dangerous කියලා I don't ගහ ගන්න like එනවා this violence. මේ පැත්තේ ඉන්නවා මගේ යාළුවෙක්. හලෝ හායි කොහොමද? ඒ කී අම්මට නෑ. නිදාගෙන නෙමෙයි අපි මෙතන පඩි ගෙවන්නේ මෝඩ යකෙක්. හලෝ. වාව් නේ. කරාබු යවන්න බෑ කියලා කිව්වනේ. I'm happy to share. It's all yours. ඉතින් යාළුවනේ මම මේ Hope you got a good මෙතන price for it. ලොකු ගාණක් යාළුවනේ මේ එකතු කරගෙන තියෙන මම මේ වගේ මේ බඩු විකුණනම මේ පොඩි පොඩි වැඩ අපිට කරන්න පුළුවන් ඕන දෙයක් මේකේ. ඔයාට යන්න දෙන්න බෑ ඔයා කැතයි. You picked that up with confidence. I like that. ඔයා කැමති නම් යන්න හරි. I respect your call. I'll try another time. යනවා මිනිහා. What did I do to deserve this? ඒ බල්ලා කියප එක හරි නෑ නේ බැල්ලි කියන්නේ. That green stamp is what I need to make this evening perfect. ඉතින් කට්ටිය යනවා. මේ කෙල්ලෙක්ද කොල්ලෙක්ද කෙල්ලෙක්ද කොල්ලෙක්ද කෙල්ලෙක්ද කොල්ලෙක්ද ආ සෙරප්පු දාගෙන You must have a යන්න good බෑ. reason for this. I trust එහෙම you. ඇතුළට සෙරප්පු දාගෙන යන්න දෙන්න බෑනේ මල්ලි. It's a bit unexpected, but I'll තව roll. දෙයක් කියන්න තියෙනවා යාළුවනේ මයින්ක්‍රාෆ්ට්. හරිද? මයින්ක්‍රාෆ්ට් ලොකු ලොකු ප්‍රශ්න වෙනවා යාළුවනේ. ඔයගොල්ලන්ට මයින්ක්‍රාෆ්ට් වීඩියෝ එක ගේන්න දෙන්නෙම නෑ යාළුවනේ. මේ gear. Curious ඒක what දේවල් you'll වෙනවා, හරිද? find. එක එක දේවල් වෙනවා කියන්නේ යාළුවනේ. Feel free, it's not a big deal. ලොකු ලොකු ප්‍රශ්න වෙනවා එක එක දේවල් කියන්නේ. Neat tool. දැන් ඊට පස්සේ මගේ මුලින්ම වර්ල්ඩ් එක ඩිලීට් වුණා. you'll ඊට පස්සේ එක එක ප්‍රශ්න ගොඩක් වුණානේ යාළුවනේ. ඊට පස්සේ This is gonna be an unforgettable night. Minecraft I'm මුලින්ම වර්ල්ඩ් එක grateful. Delete වුණා. ඊට පස්සේ මිනිස්සු වගයක් ගම්වැසි වගයක් ඇවිල්ලා ඉවරලා මගේ ගේ අයිති කරගත්තා. I'm crossing my fingers for that green stamp. I've been looking forward to this. මෙන්න මේ කට්ටිය තමයි යාළුවනේ අපිට පගාව ගහලා ඉවරලා ඇතුළට යන්න දෙන්නේ. පේනවද? ඒකට අපි යන්නේ නෑ ඇතුළට. ටික වෙලාවක් හිටියට පස්සේ මෙන්න මේ close VIP exit Understood, you're just doing your job. අපිට ඒගොල්ලන්ව යවන්න පුළුවන්. Come on, no need for violence. මේ ඊට පස්සේ මං වෙනම ගේම් You're clearly new at වෙනම this, so world let's එකක් make it හදාගෙන simple. ඉවර වෙලා Mark මටම me කියලා green world and එකක් move හදාගෙන on. ඉවර වෙලා මේ මං මේ ගේම් එක ප්ලේ කරන්න යන අලුතෙන් ගෙයක් එහෙම හදාගෙන ලස්සනට ඊට පස්සේ යාළුවනේ ඒ ගේම් එකත් සම්පූර්ණයෙන්ම ඩිලීට් වුණා. මට වර්ල්ඩ් එකත් නැති වුණා. ඊට පස්සේ ඉතින් ආයි ගේම් මට මතකත් නෑ කොයි තිබ්බේ කියලා. ඉතින් මට ආයි යාළුවනේ ගේ හදන්නත් බෑ ඒ ගේම් එකේ. ඊට පස්සේ මේ මං කළේ මොකද්ද? මම ගත්තා අලුත්ම එකක්. අලුත්ම ගේම් ඇප් එකක්. මයින්ක්‍රාෆ්ට් ගේම් ඇප් එකක්. ඒකේ සුපිරි ගෙයක් හදන ගමන් මේ දවස්වල ඉන්නේ. ළඟදි මේකෙත් වීඩියෝ එකක් දාන්නම්. සුපිරි විලේජ් එකකුත් මට හම්බුණා යාළුවනේ. මං ඒකත් පෙන්නන්නම් ඉස්සරහදීම. ඒ වීඩියෝ එකටම පෙන්නන්නම් මං. ඉතින් ඒ ටික තමයි මයින්ක්‍රාෆ්ට් ගැන කියනවා නම් කියන්න තියෙන්නේ. ඉතින් මේක තමයි මම කියපු ආතල් මාතල් ගේම් එක. Don't point that at me, dummy. අර වගේ ගෙනියන්න දෙන්න බෑ පේනවා. ඉතින් Taking my යාළුවනේ stuff මෙන්න without මේවා asking. පාවිච්චි Genius කරන්න පුළුවන්. මෙන්න මෙතන use කියලා තියෙනවා. Totally scammed you. මෙතන මෙතන use කියලා තියෙන ඒවා මේවා කළාට පස්සේ You better appreciate that, idiot. Use now කියලා ඕක ලොකුවට පෙන්නන්නේ. අන්න ඒක එබුවට පස්සේ අපිට use කරන්න පුළුවන්. හැබැයි pennies, are we? වෙනවා. ඇඩ් ප්ලේ වෙන්න බෑ. මම මේක කියන්නේ ඔෆ්ලයින් ගේම් එකක් තමයි. සුපිරි මේ ඔෆ්ලයින් ගේම් එකක් මේක. ඉතින් මේ ගහලා බලන්න සුපිරිම ආතල් මාතල් ගේම් X-ray planning to snoop around, genius. ඕනම එකකින් දමලා ගහන්නත් පුළුවන්, ඕන දෙයක් කරන්න පුළුවන්. කිසිම අවුලක් නෑ. හැබැයි ඩේන්ජරස් මිනිස්සු වෙන මෙන්න මේ වගේ මේ පිරිමි වගේ You dimwit, what is wrong with you? Unbelievable. I'm not dealing with this level of stupidity. මේ කරාබු ගෙනින් දෙන්න බෑ. Taking my stuff without asking, genius. හරි හරි ඔව් මං දන්නවා මං දන්නවා. Wow, scrounging for pennies, are we? Next time, get permission before stripping me down, dummy. පොඩි පොඩි ප්‍රශ්න වෙනවා යාළුවනේ. ඒ කියන්නේ මේකේ Hey, I don't recall asking for a wardrobe change, මේක genius. පොඩි අය බලන හින්දා මං ඒවා කරන්න යන්නේ නෑ. මංඒ වගේ නරක මනුස්සෙක් නෙමෙයි. හරිද? He totally scammed you. ඒක තමයි මං මීයා තිගුණා ඒක තමයි. අන්න අතන පේනවා යාළුවනේ ඔයගොල්ලන්ට රූල්ස්. හරිද? මෙන්න මෙතන තියෙන රූල්ස්. හරිද? ඊට අමතරව මෙන්න මෙතනත් දානවා අපි රූල්ස්. මේ බලන්න මෙතන තියෙනවා. මෙන්න මේ රවුමක් ඔයගොල්ලන්ට එහෙට මෙහෙට යන තැන තියෙනවා රූල්ස්. හරිද? එතනත් තියෙනවා රූල්ස්. ඉතින් ඔයගොල්ලන්ට එතනත් ඔන්න අර එහෙ බලන්න නැතුව කෙලින්ම එතනින් බලලා ඉවර වෙලා රූල්ස් ටික ගන්න පුළුවන්. ඉතින් අද කිසි නීතියක් නෑ. කොළ පාට තියෙනවා කියන්නේ යාළුවනේ නීතියක් නෑ. ඕන කෙනෙක්ට යන්න දෙන්න පුළුවන්. ඒත් සත්තු ගෙනියන්න දෙන්න බෑ. Ow! You've got a real nerve, idiot. Idiot? ආ අපෝ යන්න දෙන්න බෑ, යන්න දෙන්න බෑ. Try not to break it, idiot. You must be joking. You have no idea what you're ඔව්, ඔයා missing. Joker කෙනෙක් වගේ තමයි. Get your hands off me, you dimwit. Your hands up? අර අර සංගීත වල කට්ටිය කියන්නේ මිනිස්සු කියන්නේ This looks like the perfect spot for a great night. කෙනෙක් ගිය Could ගමන් you let me යාළුවනේ in? Level එකක් ඉස්සරහට යනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති ලෙවල් 101 දැන් මං ඉන්නේ. පටන් ගන්නකොට හිටියේ 97ද කොහෙද අපි කියන්නේ. That's some high-tech gear. Curious what you'll find. මෙන්න මේ නිල් පාටින් පෙන්වන එක්ස්රේ එකේ එක්ස්රේ එකේ පෙන්වන යාළුවනේ ඔන්න ඔහොම නිල් පාට. අන්න එතකොට පේන්නේ ඒවයි ගෙනියන් දෙන්න බැරි ඒවා අපිට. Feel free, it's not a big deal. ඒවා විකුණන්න පුළුවන්. ඊට අමතරව අපිට මෙන්න මෙතනින් යාළුවනේ ඇඳුම් ගන්නත් පුළුවන් මේ. පේනවා. මේ අපිට ඇඳුම් ගන්නත් පුළුවන්. ජරා වෙච්ච මිනිස්සු වෙනවා යාළුවනේ මේවට. VIP පොරක් එනවා. මං ඒක පුළුවන් වුණොත් කට් කරන්න යාළුවනේ. ඉතින් ඒකම දේ එක පාර එකම එක සැරේ කියනකොටම ඒක නිකන් අර කිසි ආතල්යක් නෑ වගේ නේ යාළුවනේ. Cool gadget. Hope it helps you out. Cool gadget මං දන්නවා මං දන්නවා. අවුලක් නෑ අවුලක් නෑ යන්න දෙන්න පුළුවන්. සෝරි සෝරි. එයාගේ ඔළුව වැදුනා කමක් නෑ. Guess I was overdressed. Thanks for helping me cool off. ඇත්තද? I'll wear it proudly. You've got good taste. Feels good. You have a knack for මේ this. පැත්තට එනවා යාළුවනේ අපි පල්ලෙහාට දාන ඔක්කොම මේ පැත්තට එනවා. අපි දැන් ගොඩ දෙනෙක් යව්වේ නෑ නේද? ඒක හින්දා අපි මෙන්න මේකෙන් මේ අපි යවමු ඉස්සරහට. Yes, you've just made my entire week better. තට්ටෙටම තිබ්බා. ඒ උට වදිනවා යාළුවනේ. Standing there, acting all tough, ෂික් විතර. won't impress me. හරි හරි මේවා යන්න හරි. ඔයා මොනවා කිව්වත් මං ඔයා එවන්නේ නෑ. මම එහෙම පගාව ගන්න එක්කෙනෙක් නෙමෙයි. මම එහෙම අර I've never හරි හොඳ seen කොල්ලෙක් such මම. incompetence at a door. ඇත්තද පුතේ? Unbelievable. එයා මාව එලවනවලු. I'm not කොහොම හරි dealing දොරෙන් with this ඇතුළට යනවා level of stupidity. මේ ලූලු ගගා ඉන්නේ. ගිය ආත්මේ ලූලෙක් ඇවිල්ලාද කොහෙද මං හිතන්නේ. ලූලෙක් ඇවුනද? ගිය ආත්මේ ලූලෙක් ඇවුනද ඔයාට? ඔයාට ඔය වම්බට්ටද මොකද්ද එක නම් අරන් යන්න දෙනවා. වම්බට්ට නෙවෙයි සෝරි මේ I'm happy to share. It's all yours. ඒක ගත්ත ගමන් කියවන්න පටන් ගත්තා නේ එකපාරට. A bold move, but I won't complain if it's for a purpose. මං දැක්ක එකෙක් ඉන්නවා. It's a bit unexpected, but I'll roll with it. මොකද? මොකද කියන්නේ? Ouchie! නෑ. චණ්ඩි නෑ හරිද? Do that again, I dare you. ආ This is out. ඇයි මෙයාගේ ඩේන්ජරස් මේ නෝ. මේ නෝ. එතන Try not to break it, idiot. Touch me again and I'll have your job, you moron. අතක් තියලා බලන්න ලු මේ පුළුවන් නම්. That's a stunt you'll. I am gonna mess you up, bro. You'll be hearing from my lawyer, mark my words. යාළුවනේ මේගොල්ලෝ. මට එකපාරක් වැදුනා යාළුවනේ ටිකක් සැරට. මට ඒකයි වුණේ. නැත්තම් මෙන්න මෙහෙට විසික් වෙලා අර මොකක්ද දෙයක් කරනවා මේ මේ මගේ මේ මේ වෙන මෙන්න මේ ඉන්නවා. මේගොල්ලෝ තමයි ජරා අය යාළුවනේ. This looks like the ඒ වගේ perfect අය spot for a පිරිසිදු කරලා great අපිට ඕන night. යවන්න Could you පුළුවන්. let me in? මේකෙන් වතුර විදිනවා. That would help me cool off. Splish splash. දෙ ඉඳ මැද්දේ රකින්න. That's refreshing. ඒවා යනවා යාළුවනේ. Oh, it is cold. කඩ Whoa, that was a rough nap. Cool gadget. Hope it helps you out. ගන්න. ආ හා හා. ටී-ෂර්ට් එක ගෙනියන් දෙන්නත් බෑ මල්ලි. ඊට පස්සේ අමතරව අර කරාබුවක් දාගෙන ඉන්න ඒක ගෙනියන් දෙන්නත් බෑ ඔයාට. හරිද? ඔයා ඔය ටී-ෂර්ට් You එකක් must have a good reason for this. I trust you. ඔව් එහෙම දැන් ආ Anything for you. I'm glad I could assist. ඒක තමයි කට පියන් ඉන්නවකො පොඩ්ඩක්. Oh, come on. Come on. I don't. අඩෝ මට අඩෝ ගන්න එහෙම කවුද ඩෝ ඒ? Hope you know what. මෙහෙ මෙහෙ කවුද ඩෝ අඩෝ? අඩෝ අඩෝ ගාගෙන ඉන්න එපා අඩෝ හරිද? ගලවනවා බෙල්ල. බෙල්ල ගලවන්න බෙල්ල ගලවන්න නෙමෙයි Next time, ගහනවා. learn some manners before. ආ මට මැනර්ස් මැනර්ස් Oh, නෑ. idiot, this fit was pricey. මට මැනර්ස් එකක් Now I නෑ am all wet, මට එහෙම එකක් තිබ්බ කියලා මට එහෙම ලොකුවට මතකයකුත් නෑ ඉතින්. Now I am all soaked, moron. මං බලන්නම් පුළුවන් නම් ඒ මැනර්ස් කියන දේ Idiot, I හොයාගන්න am all පොඩ්ඩක්. wet now. Now I am all wet, dummy. නෑ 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 නෑ. Idiot, I am all මට wet මේ වැරදි now. තැන් වලට මේ වතුර සික් වෙන පොඩ්ඩක් මේ වහගන්න. Now I am all wet, dummy. ඒක. ඔයා ඩමියක්ද? මේ මෙන්න මේකේ You මොකද්ද? dimwit, what is wrong with you? You want a piece of me? Come at me, bro. Comment Removing my tattoo without asking? Brilliant manners, idiot. Careful, unless you want to mess up my skin permanently. Removing my tattoo without asking? Brilliant manners, idiot. මොකද්ද මේකෙන් වෙන්නේ? Careful, මම දන්නේ unless you want to mess up my skin permanently. මොකද්ද වෙන්නේ? නහය ඇද Removing my tattoo without asking? Ah, Brilliant manners, idiot. නහය ඇද කළා නේද? ආ, ඒක හොඳයි ඒක හොඳයි. හොඳ වැඩි හොඳයි. Careful, unless you want to mess up my skin permanently. අම්මට දතත් කටත් පොඩක් ඇදුණ දැක්කද යාළුවනේ? Removing my tattoo without asking? Brilliant manners, idiot. ආ, ඒක තමයි. මට මේ මීයෝ ගන්න තිබ්බ මේ කොහෙද දන්නේ නෑ නේද? මට ඒක හරියට මතක නෑ. කමක් නෑ, කමක් නෑ, කමක් නෑ. ඒක වැඩක් නෑ. අපිට ඕව වැඩක් තියෙනවද අපිට නේද? නෑ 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 කීයටවත් අදාළ නෑ. පොඩ්ඩක් ඉන්න මං ඔයා පොඩ්ඩක් එක්ක Don't point that at me, dummy. මෙහෙම බෑ මල්ලි ඩමියක් කියලා ඔයා එහෙම අපිට යවන්න බෑ. හරි දැන් යන්න පුළුවන්. Hope you know what you're doing, dummy. යන්න මල්ලි. වැදුන්නේ නැද්ද? ගේම් එකේ බග් එකක් වෙන්න ඇති යාළුවනේ. ඔය විදිහට තමයි යාළුවනේ ඉතින් මේ ගේම් එක වෙන්නේ. කො? Took you long enough to notice that. Good to see you can make a correct decision occasionally. ඒක ගානට වැදුනා යාළුවනේ. ආ අර පිටිපස්සේ අයියෝ ෂි මේක දැක්කේ නේ. තව VIP පොරක් I can't wait to see what everyone's talking about inside. දැක්කද අර දොර ඇරපු ගමන් අර ඒ හරිම කෙයාෆුලි විදියට අර මියුසික් එක එහෙම එනවා යාළුවනේ. Cool VIP gadget. පොරක් Hope it එනවා. helps you out. ඔයා කරාබුව දාන් යන්න දෙන්න බෑ. ඊට අමතරව ඔයා කිව්ව මේ මොකක්ද එක දාන් යන්න දෙන්නත් බෑ. ඉතින් මාළු වෙන කවුරුත් නෑ. Anything for you. I'm glad I could assist. කට පියන් ඉන්න බැරිද පොඩ්ඩක් කට පියන්. You must have a good reason for this. I trust you. Trust you. මේ ගහගන්න කටේ. කටේ. හරි හරි මේ විදිහට තමයි ඉතින් ගේම් එක වෙන්නේ. එහෙනම් මේ තමයි සුන්දර ගින්දර අවසානය. එහෙනම් මේ විදිහට තමයි ගේම් එක යන්නේ. ඉතින් මීට වඩා දෙයක් නෑ මේ ගේම් එකේ. එහෙනම් හැමෝටම බයි බයි. මෙයාවත් ඇතුළට යවලා අපි වැඩේ නවත්තමු. එහෙනම් හැමෝටම බයි බයි..